Hi everyone, welcome back to Susantha Ranchagoda YouTube channel. ඉංග්‍රීසිය ලස්සනට හසුරවන්න නැතුවම බැරි භාවිතයක් තමයි adjectives නාම විශේෂණ. Adjectives are the words that we use to describe nouns. නාම පදයක් විස්තර කරන වෙනත් පද අපි හඳුන්වනවා නාම විශේෂණ කියලා. මෙන්න මේ වගේ high building උස ගොඩනැගිල්ල, black cat කළු පූසා, tall man උස මිනිසා, big pineapple විශාල අන්නාසිය. මෙන්න මේ සරල adjectives කොහොමද අපි වාක්‍යවල භාවිත කරන්නේ? spelling rules අකුරු හදා ගන්න ක්‍රම අපි සාකච්ඡා කරන්න ඕන. වීඩියෝ එක හොඳයි වගේ නේද? වීඩියෝ එකට ලයික් එකක් දාලාම අපි වීඩියෝ එක බලමුද? tall කියන්නේ උසයි කියන නාම විශේෂණය adjective එක. දෙවෙනි අවස්ථාව comparative අවස්ථාව සංසන්දනාත්මක adjective එක tall වඩා උස කියන අර්ථයකට දෙනවා. අපි සංසන්දනය කරන්න දෙදෙනෙක් සංසන්දනය කරන්න ස්ථාන දෙකක් සංසන්දනය කරන්න දේවල් දෙකක් සංසන්දනය කරන්න අපි tall භාවිතා කරනවා. tallest කියන්නේ උසම කියන එක. අපි උසම දෙයක් ගැන කියන්න යනවා නම් ඊට වඩා උස තව එකක් නැත්නම් උපරිම තත්ත්වයක් ගැන කතා කරන්න අපි tallest භාවිතා කරනවා. බලමු උදාහරණ වාක්‍යය. සමන් උස පිරිමි ළමයෙකි. සමන් is a tall boy. සමන් is a tall boy. සමන් උස පිරිමි ළමයෙකි. අපි boy කියන නාම පදයට අපි tall කියන adjective එක නාම විශේෂණ එකතු කරලා තිනවා. tall boy. දෙවෙනි වාක්‍යය. Someone is taller than Kamal. සමන් උසයි කමල්ට වඩා. මෙහිදී සැලකිය යුතු කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි someone is taller than Kamal කියනකොට ඔබ දන්නවා වැඩිපුර උස එක්කෙනාව මුලින් තියන්න ඕන. මේකේ ඔබ දැනගත යුතු කාරණය තමයි වැඩිපුර උසයි කියන එක්කෙනා මුලින් ලියන්න ඕනේ. someone is taller than Kamal. සමන්ව අපි මුලින් ලියලා තියෙනවා. ඒ කියන්නේ එයා තමයි වැඩිපුර උස කමල්ට වඩා. කමල්ට වඩා උස කවුද? සමන්. සමන් is taller than Kamal. හරි. තව කාරණයක් තමයි මේ tall කියන එක taller කරද්දී අපි er එකතු කරලා තියෙනවා. ඒ වගේම than එකතු වෙලා තියෙනවා. ඒකත් බලාගත යුතු මතක තියාගත යුතු කාරණයක්. ඊගා වාක්‍යයට යන්න බලන්න. සමන් ගැන කියනවා සමන් තමයි උසම කෙනා කියලා. පන්තියේ ඊට වඩා කෙනෙක් නැහැ. සමන් අපේ පන්තියේ ඉන්න උසම පිරිමි ළමයාය. සමන් is the tallest boy in our class. tallest එතෙන්දී අපි දන්නවා est එකතු කරලා තියෙනවා tall කියන එකට. est ඒ වගේම ඊට කලින් the යොදලා තියෙනවා. ඒ කියන්නේ superlative අවස්ථාවකදී අපි the යොදනවා ඒ නාම විශේෂණයට කලින්. tallest කියන නාම විශේෂණයට කලින්. superlative නාම විශේෂණයට කලින් th යොදන්න ඕන. Someone is the tallest boy in our class. සමන්ට වඩා උස වෙන කෙනෙක් පන්තියේ නැහැ. නාම විශේෂණ නීතින් සහ ඒ සඳහා උදාහරණ. spelling rules for adjectives. නාම විශේෂණය වෙනස් වෙද්දී අකුරු හදාගන්නේ කොහොමද? rules number 1 පළවන නීතිය. සාමාන්‍ය නාම විශේෂණයට මුල් පදයට er එකතු කරනවා comparative අවස්ථාවේදී superlative අවස්ථාවේදී est එකතු කරනවා. ඒක තමයි පළවෙනි නීතිය. සාමාන්‍ය අවස්ථාව මෙම උදාහරණයේ short මිටි කියන එක. දෙවෙනි එක comparative අවස්ථාව. සංසන්දනාත්මක අවස්ථාව comparative degree එක. ඒක තමයි short. ඒකට එකතු කරලා තිනවා අපි short කියන නාම විශේෂණයට er එකතු කරලා තිනවා. er. තුන්වෙනි අවස්ථාව තමයි superlative degree එක. ඒකට අපි එකතු කරනවා est. short, shorter, shortest. මිටි වඩා මිටි මිටිම. කමල් මිටි පිරිමි ළමයෙකි. කමල් is a short boy. කමල් මිටි පිරිමි ළමයෙකි. කමල් is a short boy. කමල් මිටි කෙනා සමන් උස කෙනා. එතකොට අපි කියනවා සංසන්දනය කළා කමල් මිටි සමන්ට වඩා කියලා. එතකොට අපි මුලින් ලියන්න ඕන කමල්ව, මුලින් සඳහන් කරන්න ඕන කමල්ව. කමල් is shorter than සමන්. කමල් is shorter than සමන්. කමල් සමන්ට වඩා මිටිය. කමල් තමයි ඉන්න මිටිම කෙනා. කමල් තමයි ඉන්න මිටිම කෙනා. කමල් is the shortest boy in our class. කමල් තමයි ඉන්න මිටිම කෙනා. කමල් is the shortest boy in our class. shortest est එකතු කරලා අපි the දාලා තියෙනවා ආටිකල් එක. superlative හින්දා. කමල් තමයි අපේ පන්තියේ ඉන්න මිටිම කෙනා. ඊට වඩා මිටි කෙනෙක් නෑ. ඒක උපරිම අවස්ථාව. මිටි කියන එකෙන් උපරිම අවස්ථාව අපි සඳහන් කරලා තියෙනවා shortest කියලා. the shortest. වලවේ කියන්නේ අපි දන්නවා දිග ගඟ. වලවේ is a long river. වලවේ is a long river. වලවේ දිග ගඟ. මහවැලි ගඟ වලවේ ගඟට වඩා දිගය. මහවැලි is longer than වලවේ. මහවැලි ගඟ වඩා දිග හින්දා අපි මහවැලි මොළට ලියලා තියෙනවා. මහවැලි is longer than වලවේ. superlative අවස්ථාව මහවැලි ගඟ ලංකාවේ දිගම ගඟය. Mahavali is the longest river in Sri Lanka.
මහවැලි ගඟ තමයි ලංකාවේ තියෙන දිගම ගඟ. ඊට වඩා දිග ගඟක් ලංකාවේ නැහැ. උප්පරිම අවස්ථාව. මීළඟ නිදසුනේ අපට දකින්න හම් වෙනවා මීයා පොඩි. The mouse is small. මීයා පොඩි. මීයාව සංසන්දනය කරලා තියෙනවා අපි ඔන්න හාවෙක් එක්ක. එතකොට වැඩිපුර පොඩි මීයා නිසා මීයා මුලින්ම ලියා ගන්නවා the mouse is smaller than the rabbit. The mouse is smaller than the rabbit. මීයා පොඩි හවට වඩා. ඊට පස්සේ තියෙන අපේ උපරිම අවස්ථාව කුඹියා තමයි එහිදී පොඩිම සතා. ඒක නිසා මෙන්න මෙහෙම ලියන්න පුළුවන් the ant is the smallest. The ant is the smallest. කුඹියා තමයි පොඩිම. කුඹියා තමයි පොඩිම කියලා කියන්නේ අන්න එහෙම තමයි. ඔන්න අපි සෙකන්ඩ් රූල් එකට ආවා දෙවන නීතියට. adjectives වෙනස් වෙන විට අකුරු වෙනස් කරගන්නේ කොහොමද? අන්න ඒක තමයි අපි දැන් කතා කරන්නේ. මුල් පදයට අපි මේ අවස්ථාවේදී එකතු කරන්නේ comparative එකේදී are. ඒ වගේම superlative අවස්ථාවේදී අපි එකතු කරන්නේ st. හේතුව තමයි මේකේ මුල් අවස්ථාවේ adjective එකේ මුල් අවස්ථාවේදී අපට අග අකුර හැටියට ඊ අකුර හම් වෙනවා. ඒක නිසා අපට ඊ අකුර already දැනටමත් තියෙන නිසා අපි ඊ අකුර එකතු කරන්න උවමනාවක් නැහැ. ඒ අනුව තමයි wise, wiser, wisest අපිට එහෙම ඇදිලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට එකතු කරන්න තියෙන්නේ are comparative එක සංසන්දනාත්මක එකට. ඊට පස්සේ දෙවෙනි එක superlative එකට st විතරයි. හරි. ඊගා උදාහරණය brave, braver, bravest. brave, braver, bravest. ඒකෙත් are සහ st පමණක් එකතු කරන්න වෙලා තියෙනවා. හරි. අපි එහෙමනම් යමු උදාහරණ වාක්‍යයට. බණ්ඩාර බුද්ධිමත්. බණ්ඩාර is wise. බණ්ඩාර සුගත්ට වඩා බුද්ධිමත්. බලමු එතකොට බණ්ඩාර තමයි උගත් කෙනා. බණ්ඩාර is wiser than සුගත්. බණ්ඩාර is wiser than සුගත්. ඔවුන් හැමෝගෙන්ම බුද්ධිමත් කෙනා බණ්ඩාර. බණ්ඩාර is the wisest of them all. ඔවුන් හැමෝගෙන්ම බුද්ධිමත් කෙනා බණ්ඩාර. බණ්ඩාර තමයි උපරිම තත්ත්වයේ ඉන්නේ බුද්ධිමත් මට්ටමේ මේ කණ්ඩායමේ. හරි. බණ්ඩාර is the wisest of them all. ඔවුන් හැමෝගෙන්ම බණ්ඩාර තමයි බුද්ධිවත්ම කෙනා. දෙවන නීතියට අදාළව දෙවන කාරණයට අදාළව ඊගාව නිදසුන අපි දකිනවා ගිනි නිවන බටයා නිර්භීතය. The firefighter is brave. Firefighter is brave. ගිනි නිවන බටයා නිර්භීතය. මගේ සහෝදරිය ඇයට වඩා නිර්භීතය. එතකොට වැඩිපුර නිර්භීත මගේ සහෝදරිය. My sister is braver than she is. My sister is braver than she is. My sister තමයි මගේ සහෝදරිය තමයි වැඩිපුර නිර්භීත. සියලු සොල්දාදුවන් අතර ඔහු වැඩිම නිර්භීත කෙනාය. Among all the soldiers he is the bravest. He is the bravest. ඔහු තමයි නිර්භීතම කෙනා. Third rule තුන්වන නීතිය. මුල් පදයේ අග ඇති ගතකුරු ද්විත්ව කොට er සහ est එකතු කිරීම. මුල් පදයේ අග ඇති ගතකුරු මොකද්ද මේ කියන්නේ? big කියන එකේදී අපට පේනවා big consonant vowel consonant big bigger biggest විශාල වඩා විශාල විශාලම. tin කියන එකේ hin වල consonant vowel consonant මේ වෙනි අවස්ථාවල අපි කරන්නේ මොකද්ද? අග consonant එක අග අකුර අග consonant එක ඩබල් කරනවා. big bigger biggest bigger කියන එකේදී g අකුර ඩබල් කරලා තියෙනවා. biggest කියන එකේ ඩබල් කරන්න ඕන. big bigger biggest එහෙම ඩබල් කරලා අපි est තමයි එකතු කරන්නේ. tin thinner thinnest කෙට්ටු වඩා කෙට්ටු කෙට්ටුම. example sentences. The red balloon is big. රතු බැලුනේ විශාලයි. The red balloon is big. රතු බැලුනේ විශාලයි නිල් එකට වඩා. The red balloon is bigger than the blue one. The red balloon is bigger than the blue one. රතු බැලුනේ ලොකුයි නිල් පාට එකට වඩා. The red balloon is the biggest. The red balloon is the biggest. රතු බැලුනේ තමයි විශාලම. The red balloon is the biggest. සරත් is thin. සරත් කෙට්ටුයි. සරත්ව ආනන්ද සමග කම්පෙයාර් කරන්න ගියාම සංසන්දනය කරන්න ගියාම සරත් is thinner. සරත් is thinner than ආනන්ද. සරත් කෙට්ටුයි ආනන්දටත් වඩා. සරත් is thinner than ආනන්ද. සරත් තමයි අපේ පාසලේ ඉන්න කෙට්ටුම ළමයා. සරත් is the thinnest in our school. සරත් තමයි අපේ පාසලේ ඉන්න කෙට්ටුම ළමයා. සරත් is the thinnest in our school. fourth rule හතරවන නීතිය. adjective එකේ අවසානයේට ඇති y අකුර අයින් කර ඒ වෙනුවට I යොදා er est දානවා comparative සහ superlative අවස්ථා හදාගන්න. සංසන්දනාත්මක අවස්ථාව සහ superlative අවස්ථාව උපරිම තත්ත්වයක් කියන superlative අවස්ථාව හදාගන්න අපි est එකතු කරනවා
y වෙනුවට I දාලා තමයි මෙම ක්‍රමය හදාගන්නේ. උදාහරණ වාක්‍ය. heavy, heavier, heaviest. heavy කියන එකේ y අකුර අයින් කරලා අපි ඒ වෙනුවට I දාලා තියෙනවා. ඊට පස්සේ er එකතු කරනවා. heaviest කියන එකෙත් ඒ විදිහටම y අකුර අයින් කරා IEST එකතු කරා. y වෙනුවට I දැම්මා. EST අපි කොහොමත් කලින් ක්‍රම විදිහටම එකතු කරා. ER EST අපි එකතු කරනවා. දෙවෙනි උදාහරණය. easy, easier, easiest. y අකුර අයින් කරලා ඒ වෙනුවට I දාලා අපි වචන හදාගෙන තිනවා easier, easiest. පහසු, වඩා පහසු, පහසුම. නිදසුන. The box is heavy, පෙට්ටිය බරයි. That suitcase is heavier than this box. ඒ ගමන් මල්ල මේ පෙට්ටියට වඩා බරයි. That suitcase is heavier. That suitcase is heavier than this box. ඒ ගමන් මල්ල බරයි මේ පෙට්ටියට වඩා. ඒ ගමන් මල්ල බරයි මේ පෙට්ටියට වඩා. ඊගා උදාහරණය. The piano is the heaviest. පියානෝ එක තමයි තියෙන බරම එක. The piano is the heaviest item in the room. The piano is the heaviest item in the room. පියානෝ තමයි කාමරේ තියෙන බරම item එක. Fifth rule, පස්වන නීතිය. මුල් පදයට more සහ most එකතු කිරීම. බලමු මොකද්ද මේ කියන්නේ කියලා. අපි දන්නවා syllable දෙකක් තියෙනවා නම් නැත්නම් අපි සරලව ගොත් මෙහෙම අප්පුඩි දෙකකින් කියන වචන නම් තනි අප්පුඩියෙන් කියන්න බැරි වචන නම් beautiful අපි දන්නවා ඒක අපි අතින් දෙකට කැඩෙනවා කියලා. syllable දෙකක් තියෙනවා. එවැනි අවස්ථාවලදී නැත්නම් අපිට මෙහෙම කියන්නත් පුළුවන්. අකුරු 6කට හෝ 6කට වඩා වැඩි නම් අපි ඒත් භාවිතා කරන්නේ මේ ක්‍රමය තමයි. comparative එක හදාගන්න more දානවා. superlative හදාගන්න most දානවා adjective එකට කලින්. beautiful, more beautiful, most beautiful. ලස්සන, වඩා ලස්සන, ලස්සනම. important කියන එකත් ඒ වගේ syllable දෙකකින් හැදලා තියෙන්නේ. වැදගත් කියන අර්ථය තියෙනවා more important, වඩා වැදගත්, most important, වැදගත්ම. ලස්සන උදාහරණයක්. වත්ත ලස්සනයි. The garden is beautiful. මෙම මල් ලස්සනයි අනිත් මල් වලට වඩා. අන්න මේ මල් සංසන්දනය කරනවා අනිත් මල් සමග. එතනදී බලමු කොහොමද භාවිතා කරලා දෙන්නේ කියලා. This flower is more beautiful than the others. මෙම මල් ලස්සනයි අනිත් ඒවාට වඩා. This flower is more beautiful than the others. අපි එහිදී more භාවිතා කරලා තමයි සංසන්දනය කරේ. මෙම මල් තමයි වත්තේ තියෙන ලස්සනම මල්. ඒ කියන්නේ මීට වඩා ලස්සන මල් තව වත්තේ නැහැ. මෙම මල් තමයි වත්තේ තියෙන ලස්සනම මල්. This is the most beautiful flower in the garden. මෙම මල් තමයි වත්තේ තියෙන ලස්සනම මල්. Sixth rule, හයවන නීතිය. මුල් පදයට less සහ least එකතු කිරීමෙන්. මෙවැනි වචන වලට අපි මොකද්ද කරන්නේ? මෙන්න මේ වගේ expensive, beautiful යන ආදී වචන වලට අපි කරන්නේ එකතු කරන්නේ අඩුයි කියන්න අපි less එකතු කරනවා. අඩුම කියන්න උපරිම තත්ත්වයක් කියන්න අපි එකතු කරනවා least. බලමු example එක. expensive, less expensive, least expensive. මිල අධික කියන expensive එකට less එකතු කරලා අපි මිල අඩුයි කියලා කරලා තියෙනවා. අඩුම කියලා කියන්නේ least expensive කියලා අපි යොදලා තියෙනවා. බලමු beautiful කියන්නේ ලස්සනයි, less beautiful අඩු ලස්සන. ඊට පස්සේ least beautiful කියන්නේ ලස්සන අඩුම. hotel කාමරයේ මිල අධිකය. hotel room was expensive. bus ticket පත දුම්රිය ප්‍රවේශ පත්‍රයට වඩා අඩුයි. bus ticket is less expensive than the train ticket. The bus ticket is less expensive than the train ticket. බයිසිකලේ ගමන් කිරීම මිල අඩුම ගමන් කිරීමේ විදිය වේ. The bicycle is the least expensive way to travel. The bicycle is the least expensive way to travel. හත්වන රෝල් එක හත්වන නීතිය. විධිමත් ක්‍රමයකට නොසෑදෙන නාම විශේෂණ. positive degree එක අපි දන්නවා වෙනම වචනයක් good, better, best. comparative එක better වෙලා තියෙනවා. good කියන එකේ අකුරු වලින් නෙමෙයි හැදලා තියෙන්නේ වෙනම වචනයක් better. comparative අවස්ථාව best, good, better, best. bad was worst. bad was worst. bad කියන්නේ නරකයි. worst කියන්නේ වඩා නරකයි. worst කියන්නේ නරකම. නිදසුන්. ඇය හොඳ ශිෂ්‍යාවක්. she is a good student. ඔහු දක්ෂයි ඔහුගේ සහෝදරයට වඩා. ඔහු දක්ෂයි ඔහුගේ සහෝදරයට වඩා. he is better at maths than his sister. he is better at maths than his sister. ඔහු ගණිතයට දක්ෂයි ඔහුගේ සහෝදරයට වඩා. ඔහු ගණිතයට දක්ෂයි ඔහුගේ සහෝදරයට වඩා. මම මෙතෙක් රස බැලූ හොඳම කේක් එක මේක තමයි. This is the best cakes I have ever tasted. This is the best cake I have ever tasted. මම මෙතෙක් රස බැලූ හොඳම කේක් එක මේක තමයි. මෙම වීඩියෝව හොඳයි නම් ඔබට පුළුවන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න.
එමෙන්ම මට සහයෝගයක් හැටියට මාගේ channel එක subscribe කරන්න. ඔබගේ කමෙන්ට් එකද මම අතිශය අගය කරනවා. නැවතම මෙවැනි වටිනා පාඩමක් සමගින් අපි හමු වෙමු.